ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්න හදන්නේ උසස් පෙළ කළාට පස්සේ NVQ level 4 certificate එකක් ගන්න කොහොමද කියලා ඔයාගේ උසස් පෙළ විභාගය මත. ඉතින් මෙතෙන්දි කියලා නෑ විශේෂයෙන්ම ඔයා උසස් පෙළ පාස් වෙන්න ඕනි කියලා. උසස් පෙළ කරන එක විතරක් ප්‍රමාණවත්. මෙන්න මේ NVQ level 4 certificate එක ගන්න. යමු වීඩියෝ එකට. ඉතින් අද මගේ වීඩියෝ එකට ස්පොන්සර් කරන්නේ gvgmall.com කියන වෙබ්සයිට් එකෙන්. ඉතින් gvgmall.com කියලා කියන්නේ අපිට අතිශයින්ම වැදගත් වෙන Windows ඒ වගේම Office software වගේම games වලට original keys purchase කරනවා නම් ඒවා බොහොම මිල අඩුවෙන්, ඒ කියන්නේ මාකට් එකේ යන price එකට වඩා 10 ගුණයක් විතර මිල අඩුවෙන් purchase කරන්න පුළුවන් වෙබ්සයිට් එකක්. ඉතින් මේ වෙබ්සයිට් එකෙන් Windows key වගේ දේවල් ගොඩක් මිල අඩුවට ගන්න පුළුවන්. ඒ වගේම DW20 කියන ස්පෙෂල් ඩිස්කවුන්ට් කෝඩ් එක පාවිච්චි කළොත් ඔයාලට පුළුවන්කමක් තියෙනවා 120ක ඩිස්කවුන්ට් එකක් ගන්නත් මේ සයිට් එකේ තියෙන මිලෙනුත්. ඒ කියන්නේ මේක $19 වගේ තියෙනවා. ඊටත් වඩා මිල අඩුවෙන් 120ක ඩිස්කවුන්ට් එකක් ගන්න පුළුවන්. ඒ වගේම මේකෙන් Windows 10 වගේ කී එකක් පර්චේස් කළොත් ඔයාලට පුළුවන්කමක් තියෙනවා දැන් ඔයාගේ කම්පියුටර් එකේ තියෙන Windows 10 version එක ඇක්ටිව් කරගන්න. එහෙම නැත්නම් අලුතෙන් වෙන Windows 11 install කරලා ඒක ඇක්ටිව් කරගන්න. ඉතින් ඔයා මගේ channel එක subscribe කරලා මේ වෙද්දිත් මගේ වීඩියෝ බලන කෙනෙක් නම් ඔයා මේ වෙනකොට දන්නවා 2013 අවුරුද්දේ තමයි උසස් පෙළ විෂය ධාරාවන් වලට තාක්ෂණ වේදය කියන විෂය ධාරාවන් ඇතුළත් වෙන්නේ. එතනදී ඉංජිනේරු තාක්ෂණ වේදය සහ ජෛව පද්ධති තාක්ෂණ වේදය විදිහට අංශ දෙකක් එකතු වෙනවා. ඉතින් මේක හඳුන්වලා දෙද්දි මුලින්ම කියන්නේ NVQ level certificate එකක්, NVQ level එකක්, level 3 or 4 කියන level එකේ certificate එකක් දෙනවා කියලා මේ උසස් පෙළ සමත් වුණත් අසමත් වුණත් ඉතින් ඒකින්ද මේක සමත් වෙලා විශ්වවිද්‍යාලයට යන්න පුළුවන් වෙන අයට තමන්ගේ උසස් අධ්‍යාපනය සාර්ථක කරගන්න පුළුවන් වගේම ඒ වගේම විභාගයට මූණ දීලා විභාගයේ අසමත් වුණත් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. NVQ certificate එකක් හම්බ වෙනවා තමන්ගේ level එකට අදාළව. අන්නේ certificate එක අරගෙන එතනින් එහාට ගිහලා NVQ level 3 4 5 6 7 කියන්නේ උපාධිය දක්වා වුණත් යන්න පුළුවන් තමන්ගේ වෘත්තීය ජීවිතය සාර්ථක කරගන්න ස්කිල් එකක් ඩෙවලොප් කරගන්න කියලා. හැබැයි 2013 අවුරුද්දේ මෙහෙම කතාවක් කිව්වට මේක ප්‍රොපෝසල් එකක් විදිහට තිබ්බට මේක සක්සස් වෙන්නේ නැහැ. ඒ කියන්නේ සක්සස් වෙන්නේ කියන්නේ මේක ලොකුවට ක්‍රියාත්මක වෙන්නේ නැහැ. හැබැයි මේ වෙද්දී ඔන්න ඒක ක්‍රියාත්මක වෙලා තිනවා. මේක සැලසුමකට විතරක් සීමා වෙලා තිබිච්ච දෙය. මේ අවුරුද්දේ ඉඳලා 2022 ඉඳලා NVQ certificate එකක් හම්බ වෙනවා. NVQ level 4 එකක් හම්බ වෙනවා. තාක්ෂණ වේදෙන් උසස් පෙළ කරන අයට. ඉතින් මම මේ වීඩියෝ එක කරන වෙලාව වෙද්දී ඉස්කෝලේට ලියුමක් ඇවිල්ලා ඇති දෙසැම්බර් 30 වෙනිදා වෙද්දී. ඒ කියන්නේ ගිය අවුරුද්දේ දෙසැම්බර් 30 වෙනිදා වෙද්දී තමයි මේ ලියුම ඉස්කෝලේට ඇවිල්ලා තියෙන අධ්‍යාපන අමාත්‍යාංශයෙන් තාක්ෂණ වේදයෙන් උසස් පෙළ කරන ළමයින්ට NVQ level 4 certificate එකක් දෙනවා කියලා. ඉතින් මම ඒ ලියුම දාන්නයි ස්ක්‍රීන් එකේ. ඉතින් ඒ ලියුමට අනුව කියලා තියෙනවා ඉංජිනේරු තාක්ෂණ වේදය කරන අයට ඉදිකිරීම් වැඩබිම් පරීක්ෂක, ඊට පස්සේ විදුලි කාර්මික, මෝටර රථ කාර්මික, ඇලුමිනියම් පිරිසැකසුම් කාර්මික ශිල්පී, රථවාහන වායු සමීකරණ කාර්මික ශිල්පී, විදුලි උපකරණ නඩත්තු කාර්මික ශිල්පී, කර්මාන්ත විද්‍යුත් කාර්මික ශිල්පී, ජංගම දුරකථන අලුත් වැඩියා කාර්මික ශිල්පී සහ සූර්ය බලශක්ති කාර්මික ශිල්පී කියන ශේෂ්ත්‍ර 9කින් NVQ level 4 certificate එක ගන්න පුළුවන්. ඉතින් ඒ විතරක් නෙමෙයි ජෛව පද්ධති තාක්ෂණ වේදය කරන අයට පළතවාන් සංවර්ධන සහකාර, මල්වගා හා භූදර්ශන සංවර්ධන සහකාර, පශු සම්පත් තාක්ෂණ ශිල්පී, පළතුරු හා එළවලු පැසුරුම් ශිල්පී සහ මින්මැදුරු බාරකරු කියන ශේෂ්ත්‍ර වලින් Tamanගේ NVQ level 4 certificate එක ගන්න පුළුවන් කමක් තියෙනවා. ඉතින් මේ NVQ level 4 certificate එකක් දෙන්නේ මෙන්න මෙහෙම process එකකට. ඔයා තාක්ෂණ වේදේ අදාරලා තියෙනවා නම් ජෛව පද්ධති තාක්ෂණේ නම් මම අර ජෛව පද්ධති තාක්ෂණයට කියපු ශේෂ්ත්‍ර වලින්, ඉංජිනේරු තාක්ෂණේ නම් ඒකට අදාළ ශේෂ්ත්‍ර වලින් තමන්ට NVQ level 4 certificate එක ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් NVQ level 4 කියලා කියන්නේ certificate level එක. මේ NVQ level සාමාන්‍යයෙන් 1 ඉඳලා 7 වෙනකන් තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් ඕගොල්ලෝ technical college එකකට ගියොත් ඕගොල්ලෝ O level විතරයි නම් තියෙන්නේ. 3 වල ඉඳලා පටන් ගන්න ඕනේ. ඉතින් A level කළාට පස්සේ දැන් 4 එකක් දෙනවා. 4 කියන්නේ certificate level එක, 5 කියලා කියන්නේ diploma level එක, 6 කියලා කියන්නේ higher diploma level එක සහ 7 කියලා කියන්නේ උපාධිය. ඉතින් ඔයාලට NVQ level 4 එකක් හම්බ වෙනවා කියලා කියන්නේ ඔයාලට 5 6 කළොත් ඩිප්ලෝමා, හයර් ඩිප්ලෝමා, ඊට පස්සේ 7 වෙනකම් කරගත්තොත් උපාධියක් දක්වා වුණත් යන්න පුළුවන්. සාමාන්‍ය පෙළ සහ උසස් පෙළ කරලා ඉවර වෙලා උසස් පෙළ සමත් වෙන්න ඕනි කියලා එකක් මෙතන කියලා නැහැ. ඒ කියන්නේ මේ ලියුමේ හැටියට උසස් පෙළ සමත් වෙන්න ඕනි කියලා නැහැ. කරපු අයට. ඒ කියන්නේ උසස් පෙළ අසමත් වුණත්
ඔයාට NVQ level 4 හම්බුනොත් එහෙම 5 diploma 6 higher diploma සහ 7 උපාධිය වෙනකන් යන්න පුළුවන්. දැනට ශ්‍රී ලංකාවේ උසස් තාක්ෂණ ආයතන පිළිබඳව මම මීට කලින් වීඩියෝ එකක් කළා. ඒ වීඩියෝ එක මෙතන උඩින් බලන්න පුළුවන්. එතෙන්දී දෙන්නේ NVQ level 6 එක. ඒ කියන්නේ higher diploma එක දෙන්නේ. ඉතින් 7 වෙනි එක වෙන්නේ general උපාධියක්. ඉතින් මේක දක්වා ඔයාට Unitech එකේදී complete කරගන්න පුළුවන් කමක් තියෙනවා. ඔයා උසස් පෙළ අසමත් වුණා. ඉතින් මෙතනදී එකම එක කන්ඩිෂන් එකක් තියෙනවා. ඔයාට මේ ඔයා A level වලින් ඉංජිනේරු තාක්ෂණ වේදේ කළා කියලා ඔයාට ඕන ශාස්ත්‍රයක් තෝරගෙන ටක් ගාලා NVQ level 4 certificate එක දෙන්නේ නැහැ. ඔයාගේ මේ ශාස්ත්‍රයට අදාළව, ඒ කියන්නේ හිතන්නකෝ මෙතනින් ඔයා සූර්ය බලශක්ති කාර්මික ශිල්පී කියන ශාස්ත්‍රය තෝරගත්තා කියලා ඔයාගේ NVQ level 4 certificate එක ගන්න. අන්න ඒකට අදාළව job training එකකට යන්න ඕනි මාස 6ක. ඉතින් ඔයාට පුළුවන්කමක් තියෙනවා මේකත් එක්ක අයදුම් පතකුත් ඇවිල්ලා තිබ්බා. 2021 අවුරුද්දේ උසස් පෙළ ලියන ළමයින්ට ප්‍රමුඛතාවය දෙන්න කියලා මේ ලියුමේ කියලා තියෙනවා අගින්ම. ඉතින් ඒ කියන්නේ දැන් 22 නේ යාලා ලියන්නේ 21 ලියන්න ඕනේ 22 පෙබරවාරි හෝ මාර්තු වෙයි එක ලියද්දි පෙබරවාරි 7කට සමහර විට තව චූට්ටක් පස්සට යන්න ඉඩ තියෙනවා ඒගොල්ලන්ට ප්‍රමුඛතාවය දෙන්න කියලා තියෙන්නේ. හැබැයි මීට කලින් අවුරුද්දවල උසස් පෙළ කරපු කෙනෙක් නම් එන්න ඉස්කෝලේට ඇවිල්ලා ඕගොල්ලන්ගේ ඉස්කෝලේ තියෙන ඉංජිනේරු තාක්ෂණ වේදී හෝ ජෛව පද්ධති තාක්ෂණ වේදී ඒ අංශභාර ගුරුතුමාව හමු වෙන්න ඒගොල්ලන්ට මේ ලියුම මේ වෙද්දිත් ඇවිල්ලා තියෙන්නේ. එතෙන්දී ඔයාලට ඇප්ලිකේෂන් එක ගන්න පුළුවන්. ඒ ඇප්ලිකේෂන් එකේ ෆොටෝකොපියක් ගහගෙන ඒක ෆිල් කරලා දුන්නොත් ඔයාට පුළුවන්කමක් තියෙනවා මේ process එක වෙන්නේ කොහොමද කියන එක පිළිබඳ තාම ලොකු පැහැදිලි කිරීමක් මට හම්බ වෙලා නැහැ. ඉතින් කෙසේ නමුත් ඔයාට දැන් ඔයා සූර්ය බලශක්ති කාර්මික ශිල්පී කියන ශාස්ත්‍රය තෝරගත්තොත් ඒකට අදාළව කොහේ හරි ඔයාට මාස 6ක job placement එකක් හම්බ වෙනවා. ඒක ඇතුළේ ඔයාට trainee කෙනෙක් විදිහට යම්කිසි පඩියකුත් ගෙවයි. ඒ මාස 6 job training එකෙන් පස්සේ ඔයාට කෙලින්ම වෙන exams අනම්මනම් මොකුත් නැහැ level 4 certificate එක ගන්න පුළුවන්. ඉතින් ඒක ලොකු දෙයක්. ඒ කියන්නේ ඔයාගේ අදාළ ශාස්ත්‍රය ඔයා මෙතනින් ආස ශාස්ත්‍රය බලලා ඒකේ level 4 certificate එකක් තියෙනවා කියන්නේ ඔයාට ඒක පෙන්නලා ව්‍යාපාරයක් පටන් ගන්න පුළුවන්. ඔයාගේ මේකක්. ඒ කියන්නේ දැන් මේකේ ඇලුමිනියම් ෆිටිංగ్ වගේ එකකට ගියොත් ඔයාගේම ඒ වගේ shop එකක් දාගන්න පුළුවන්. එහෙම නැත්නම් වෙනත් තැනක දැන් සූර්ය බලශක්ති වගේ අපිට තනියෙන් පටන් ගන්න ලොකු ප්‍රාග්ධනයක් ඕනේ. ලංකාවේ තියෙන ලොකු කම්පැනි එක මේ සූර්ය බලශක්ති කාර්මික ශිල්පියෙක් විදිහට රස්සාවට බැඳෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට level 4 තියෙනවා 5 කියන ඩිප්ලෝමා එකකට රෙජිස්ටර් වෙන්න පුළුවන්. කොහේ හරි කාර්මික විද්‍යාලවල වේවා කොහේ හරි මරදානි වගේ හැමතැනම තියෙනවා. රත්නපුරෙත් තියෙනවා. ලංකාවේ හැමතැනම කාර්මික විද්‍යාල තියෙනවා. මේකක level 5 කියන level එකට රෙජිස්ටර් වෙන්න පුළුවන්කමක් තියෙනවා. ඉතින් මේ විදිහට ගොඩාක් ලොකු අනාගතයක් තියෙනවා මේ NVQ level හරහා යනවා කියන එක. NVQ කියලා කියන්නේ National Vocational Qualification ජාතික වෘත්තීය සුදුසුකම. මේකෙන් කියන්නේ ඔයා මෙන්න මේ වෘත්තීය කරන්න ඔයාට සුදුසුකමක් තියෙනවා කියන එකනේ. ඉතින් මේක බ්‍රීෆ් එකක්. ඒ කියන්නේ බොහොම මම ලියුම දැක්කාම කරපු බොහොම චූටි දැනුවත් කිරීමක්. ඉතින් මේක පිළිබඳ සවිස්තරාත්මක විස්තර හම්බුනාම මේක කොහොමද කරන්නේ, කොහොමද ඇප්ලිකේෂන් එක දාන්නේ, කොහොමද ස්කෝලෙන් රෙජිස්ටර් වෙන්නේ කියන එක සම්බන්ධයෙන් වීඩියෝ එකක් අරගෙන එන්නම්. ඉතින් ඒ වෙනකන් ඔයා දන්න දේවල් මොන හරි තියෙනවා නම් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකෙන් දාගෙන යන්න. ඒ වගේම තාමත් channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක ඔබලා channel එක subscribe කරන්න. ඉතින් ඔයා ඉංජිනේරු තාක්ෂණ වේදය හෝ ජෛව පද්ධති තාක්ෂණ වේදය කරපු කෙනෙක් නම් ඔයා උසස් අධ්‍යාපනය කරනවා නම් ඔයා මේකට ලොකුවට උනන්දු වෙන්න අවශ්‍ය නැහැ. ඔයාගේ උසස් අධ්‍යාපන මාර්ගයක් ඔයා හදාගෙන තියෙනවා නම්, හැබැයි ඔයා විභාගයේ අසමත් නම් ඔයා මේ වෙනකන් කරන්නේ මොනවද කියලා හිත ඉන්නවා නම්, එහෙම නැත්නම් ඔයාට අදාළම නැති ශාස්ත්‍රයක රස්සාවකට යන්න හිත හදාගෙන try එකක් දෙනවා නම්, ඔයා ටෙක්නොලොජි කරන්න නැත්තේ මොකක් හරි අයිඩියා එකක් ඔයාගේ ඔළුවේ තියෙන හින්දානේ. ඔයාට බැරි උනේ විභාගයේ කොලයකට හදාගන්න විතරයි. හැබැයි ඔයාගාව ස්කිල් එකක් තියෙනවා වෙන්න පුළුවන් හොඳ ලොකු. ඉතින් අන්න ඒ ස්කිල් එක ඩෙවලොප් කරගන්න job placement එකකින් පස්සේ NVQ level 4 certificate එකක් ගන්න. මේක වෙන්න පුළුවන් ඔයාගේ chance එක. ඉතින් ඉස්සරහට තොරතුරු හම්බුනාම අරගෙන එන්නම්. එතකන් channel එක subscribe කරලා තියාගන්න. ඉතින් එහෙනම් NVQ level 4 certificate එකක් ගන්න පුළුවන්ද කියලා බලන්න. ඉස්කෝලේට ගිහලා ඉස්කෝලේත් එක්ක කතා කරලා බලන්න මේ ලියුම මේ වෙද්දිත් අදාළ ඉස්කෝල වලට අවිල්ලා ඇත්තේ. ඉතින් එහෙනම් බොහොම ස්තුතියි මේ වීඩියෝ එක බලුවට. තවත් මේ වගේ වීඩියෝ එකක් අරගෙන ඉක්මනට මෙන්නම්.